පිනතුනි අපි අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට යොදාගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ පාප වර්ගයේ සඳහන් වන එක ගාථා රත්නයක්. පානිම්හිචේ වනෝ නාස්ස හරෙය්‍ය පානිනා විසං නාබ්බනං විසමන් වේති නත්ති පාපං අකුබ්බතු. මේ ගාථා රත්නය අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ භික්ෂූන් වහන්සේලා පිරිසක් බුදුරජාණන් වහන්සේගෙන් අහපු ප්‍රශ්නයකට උත්තරයක් හැටියට. මේ ගාථා රත්නයේ සරල තේරුම පානිම්හිචේ වනෝ නාස්ස හරෙය්‍ය පානිනා විසං. පින්නතුනි මෙතන පානි කියලා කියන්නේ අතට. පානිම්හිචේ වනෝ නාස්ස යම් කෙනෙක් විස වර්ගයක් තමන්ගේ අතට අරන් තියෙනවා. නෝ වනේ නාස්ස වනෝ නාස්ස. ඒ පුද්ගලයාගේ අත්ලේ තුවාලයක් නැහැ. තුවාලයක් නැති අතකින් ඒ අත්ලට විස අරගෙන තියෙනවා. හරෙය්‍ය පානිනා විසං. අතේ තුවාලයක් නැති හින්දා විස අතට ගත්තත් ශරීරගත වෙන්නේ නැහැ. නාබ්බනං විසමන් වේති නත්ති පාපං අකුබ්බතු. අන්න ඒ වාගේ යමෙකුගේ හිතේ පව් සිතුවිලි නැත්තම් ඒ පුද්ගලයාට පව් සිද්ධ වෙන්නෙත් නැහැ කියන කාරණාව තමයි මේ ගාථා රත්නයේ සරලම තේරුම. මොනවාගේ කාරණාවක් නිසා භාග්‍යතුන් වහන්සේ මේ ගාථා රත්නයේ දේශනා කළාද? අපි ටිකක් ධර්ම කාරණාවත් එක්ක සාකච්ඡා කරමු. කුක්කුට මිත්ත කියන වැදි පුද්ගලයා මුල් කරගෙන තමයි මේ ප්‍රශ්නේ භික්ෂුන් වහන්සේලාට ඇති වුණේ. ඒ වැදි පවුල මුල් කරගෙන. අපේ භාග්‍යතුන් වහන්සේ අතීත කතාව දේශනා කළා. භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ සිටු ගෙදරක එක තරුණ දුවක් තමන්ගේ මාලිගාවේ උඩුමහන් තලාවේ ඇරලා තියෙන කවුළුවකින් විවේකීව පාර දිහා බලාගෙන හිටියා. උදේ කාලේ. ඇය දැක්කා එක වැදි පුද්ගලයෙක් මරාගත්ත මුවෝ කීප දෙනෙක් කරත්තේ පටවගෙන වෙළඳ පොළට යනවා මස් විකුණන්න. මේ වැදි තරුණයා දැක්ක ගමම්ම අර සිටුදුවට ඔහු පිළිබඳව ලොකු ලෙන්ගතුකමක් ඇති වුණා. ඉක්මනට තමන්ගේ දාසියට කතා කරලා ඇයට කහවණුවක් දීලා සතුටු කරලා අර වැදි තරුණයා ආපහු මේ පාරෙන්ම යන්න එනවද කියලා ඉක්මනට අහලා එන්න කිව්වා. ඇය ගිහිල්ලා ඔහුගෙන් අහපුවාම ඔහු සඳහන් කළා අද මස් වැඩි. රෑ වෙනකම්ම විකුණන්න වෙයි. එහෙම වුණොත් රෑට එවෙන්නේ නැහැ. හැබැයි හෙට උදේම මම ආපහු යනවා. මේ පාරෙන් එන්නේ නැහැ. මොන පාරෙන්ද එන්නේ කියලා අහපුවාම ඔහු යන පාර කිව්වා. අර සේවිකාව ගිහිල්ලා ඒ කතාව ඒ විදිහටම සිටුදුවට කීවා. සිටුදුව පහුවදා උදේ පාන්දරම නැගිටලා කිලිටු වස්ත්‍ර ඇඳගෙන කලගෙඩියක් උකුලේ තියාගෙන මාලිගාවේ සේවිකාවක් දියට යනවා වගේ මාලිගාවෙන් බැහැර වෙලා යන්න ගියා. අර වැදි තරුණයා ආපහු එනවා කියපු පාරේ ඇය බලාගෙන හිටියා. ඔහු එනවා දැක්කහම කලගෙඩිය බිම දාලා ඔහුගේ පස්සෙන් ගියා. මේ තරුණයාට තේරුණා මම මගේ පස්සෙන්මයි එන්නේ කියලා. කීප වතාවක් කිව්වා මගේ පස්සෙන් එන්න එපා කියලා. ඇය සඳහන් කළා මේ මහ පාරේ මට එන්න එපා කියන්නේ ඔබ කවුද? මම යන්නේ පාරේ. එහෙම කී පස්සෙන් යනවා. නැවත නැවතත් ඔහු එපා කිව්වා.
අන්තිමට කල්පනා කළා පිටිපස්සෙන් එන වාසනාවට පයින් ගහන්න හොඳ නැහැ. ඒ රථයට නංගගෙන ගෙදර එක්ක ගියා. ඔවුන් දෙන්න අඹු සැමියෝ බවට පත් වුණා. සිටු ගෙදර කට්ටිය දුව හොයලා නැති තැන ඇය කොහේ හරි මැරෙන්න ඇති කියලා හිතලා ඇය වෙනුවෙන් දම්පැන් පූජා කරලා පින් අනුමෝදන් කළා. ඔවුන් දෙන්න එකට ජීවත් වෙන කාලේ අර වැඩි තරුණයාට දාව ඇය පුත්තු 7 දෙනෙක් බිහි කළා. ඒ පුතාලත් තරුණ වයසට ඇවිල්ලා 7 දෙනාම විවාහ වුණා. මේ සිටිදුව සෝවාන් වෙලා ඉන්නේ. සෝවාන් වුණේ ගෙදර ඉන්න කාලෙමයි. නමුත් තමන්ගේ ස්වාමියා වැද්දෙක්නේ. එතකොට එයාට අවශ්‍ය සියලුම උපකරණ උදේට හවසට ලෑස්ති කරලා දෙන්නේ ඇය. පිහිය ටික මුවත් තියලා දෙනවා. දුන්න ඊතල සකස් කරලා දෙනවා. උගුල් හදන්න නූල් දෙනවා. දැල් දාන්න දැල් සකසලා දෙනවා. මේ ආදි වශයෙන් ඔහුට අවශ්‍ය සියලුම දේවල් පිළියෙල කරලා දෙනවා. එක දවසක් පුතාලා ගමනක් ගිහිල්ලා ඇහුවා. ඒ ගෙදර ඇවිල්ලා ඇහුවා අම්මේ තාත්තා ආවේ නැද්ද? නෑ පුතේ. වෙනදා නම් මෙලහට එනවා. මොන වගේ කරදරයක්ද දන්නේ නැහැ. ගිහිල්ලා බලන්න. පුතාලත් ගියා. වැඩි පුජ්‍යලයා උදේ පාන්දරම එයාගේ උගුල් බලන්න ගියා. එකම උගුලකවත් එකම සතෙක්වත් හිටියේ නෑ. අපේ භාග්‍යතුන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ලෝක ධාතුව බලා වදාරන වෙලාවේ මේ වැඩි තරුණයව දැක්කා. වැඩි පවුල දැක්කා. අද භාග්‍යතුන් වහන්සේ මුණ ගැහුනොත් ඔවුන් සියලු දෙනාටම යහපතක් වෙන බවත් දන්නවා. ඒ නිසා තමයි අර උගුල් ගාවට වැඩම කළා. වගේ සත්තු නෑ. නමුත් කවුරු හරි උගුල් ගාවට ඇවිල්ලා තියෙනවා කියන කාරණාව තහවුරු කරන්න පාසටහන් ඒ තැන්වල තිබ්බා. වැද්දා ගිහිල්ලා බලහම එහෙකවත් සත්තු නෑ. කවුරු හරි මගේ සත්තු ටික අද ලෙහෙලා ඇරලා තියෙනවා. පාසටහනුත් දැක්කා. ඒ පුද්ගලයාගේ පිය සටහන් විය හැකීමේ ටිකක් වටපිට බල යනකොට ගහක් මුල බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. කේන්තිය හොඳටම වැඩි වුණා. මේ තමයි සත්තු ටික නිදහස් කරපු කෙනා. ඒ නිසා දුන්නට ඊතලයක් යොදලා බුදුරජාණන් වහන්සේට විදින්න දුනු දිය ඇදගත්තා. නමුත් පිනුතුනේ ඇද්ද මිසක් ඊතල මුදා හරින්න බෑ. ඉතින් දුන්න ඊතලයේ යොදලා ඇද්දාම බොහොම තදයි. දැඩි වීරියක් අරගෙන තමයි අදින්නේ. දැන් ඇදගත්ත විදිහටම ඉන්නවා. ඔහුගේ ඇටකොටු ගිනි ගන්නවා වගේ දැනෙනවා. මොකද මේ වීරියක් යොදලා තියෙන්නේ. දැන් කට ඇරිලා කෙලවැක් කෙරෙනවා. ක්ලාන්ත වෙලා වගේ. නමුත් දුනු දිය මුදා හරින්න බෑ. දරුවෝ ඇවිල්ලා අම්මගෙන් අහපුවාම කීවනේ තාත්තා වෙනදනම් ඇවිල්ලා. නමුත් තාම ආවේ නෑ කියලා. ඒගොල්ලෝ දුනු ඊතල අරන් පිටත් වුණා තාත්තා හොයන්න. කැලේ මැදදී තාත්තා කාටදෝ විදින්න දුන්න මානගෙන ඉන්නවා. මේ ඇයි ගිහිල්ලා බැලුවා. 7 දෙනාම දුනු දී ඇදගත්තා. 7 දෙනාටම උනේ තාත්තට වෙච්ච වැඩිමයි. ඊට පස්සේ වැඩි පිරිඳ ලේලිවරුන්ට කතා කරලා කීවා උඹලගේ ස්වාමියොත් තව නෑ මගේ ස්වාමියත් නෑ කරදරයක් මේ තියම් බලන්න කියලා. ඔවුනුත් කැලේට ගියා. ඔවුන් දැක්ක හදිසියේම මේ සියලු දෙනාම කාටදෝ විදින්න සැරසෙනවා. දුවගෙන ගියා ළඟට. සිටු දුව දැක්කා භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නවා. මේ අය විදින්න හදන්නේ භාග්‍යතුන් වහන්සේට. නමුත් හිතනවා මිසක් භාග්‍යතුන් වහන්සේට විදින්න පුළුවන් කෙනෙක් දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ කොහෙවත් නැහැ. සිද්ධාර්ථ කියන නමින්
මහබෝසතාණන් වහන්සේ අන්තිම ආත්මේ ඉපදුනාට පස්සේ ඒ හැම මදුරුවෙකුටවත් විඳින්න බෑ කියලා කියන්නේ. ඒ තරම්ම හයියයි දහම සංසාරේ ප්‍රාණඝාතයෙන් වැළකීලා ඉන්නේ. ප්‍රාණඝාත කරපු අකුසලයක් සතෙකුට කරපු හිරිහැරයක් මේ වෙනකොට නැති තරම් විපාක දෙන්න. ඒ හින්දා මේ මදුරුවෙකුටවත් විඳින්න බැරි තරම් යම් යම් අකුසල් ප්‍රමාණයක් ඉතුරු වෙලා තිබුණ බව ත්‍රිපිටකයේ සඳහන් වෙනවා. නමුත් සඳහන් කරන්නේ මදුරුවෙකුටවත් විඳින්න බෑ කියලා. ලේ ධාතුව හොලවන්න බෑ. මදුරුවෙක් විද්දුත් ලේ බොන්න ඕනේනේ. භාග්‍යතුන් වහන්සේගේ ලේ ධාතුව සොලවන්න බෑ. කර්මයක් නිසා දේවදත්තයන් වහන්සේ ගලක් පෙරල්ලා භාග්‍යතුන් වහන්සේගේ ලේ සෙලෙව්වා කියන කාරණාව සඳහන් වෙන්නේ ලේ එළියට නිකුත් වෙන්නේ නැහැ. ශරීරයේ ඇතුළෙම ගල වැදුන තැන ලේ කැටි ගැහිමක් විතරයි වෙන්නේ. ඉතින් මදුරුවෙකුටවත් විඳින්න බැරි නම් මේගොල්ලන්ට කොහොමත් ඊතල වලින් විඳින්න බෑ. අර සිටුදුව භාග්‍යතුන් වහන්සේ දැක්ක ගමන් අත් දෙකම අරන් ඔළුවේ තියාගත්තා. අපි කියන්නේ ඉහාත බදා ගන්නවා කියලා. ඔළුවේ තියාගෙන කෑ ගහලා කිව්වා මගේ තාත්තට විඳින්න එපා කියලා. එහෙම කෑ ගහ කියනවා. ක්ලාන්ත වෙලා වගේ ඉන්න කුක්කුට මුත්තේ වැද්දට ඇහුණා මේ කතාව. ඔහුට හිතුණා මං කලේ බලවත් වරදක්. මේ ඉන්නේ මගේ මාමණ්ඩිද කියලා. ඒ මාමණ්ඩි කවදාවත් දැකලා නැන්නේ. එහෙනම් මේ තමයි මගේ මාමණ්ඩි කියලා හිතුණා. ළමයින්ටත් හිතුණා මේ අපේ සීයද කියලා. ඔවුන්ගේ හිත් මොලොක් වුණා. භාග්‍යතුන් වහන්සේ අදිෂ්ඨානයේ අත්හැරියා. දුනු දිය බිම දැම්මා. සියලු දෙනාම ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ළඟ වැඳ අපේ භාග්‍යතුන් වහන්සේ ධර්ම දේශනාවක් කළා. කුක්කුට මිත්තත් පුත්තු 7 දෙනත් ලේලිවලු 7 දෙනත් මේ 15 දෙනාම සෝවාන් වුණා. කුක්කුට මිද්දගේ බිරිඳ කලින් සෝවාන් වෙලා ඉන්නේ. එතකොට ඇයි බුදුරජාණන් වහන්සේට තාත්තා කිව්වේ? අපි පිනතු නහල ඇති බුදුරජාණන් වහන්සේට තාත්තා කියපු තවත් හුඟක් කරුණු සඳහන් වෙන තැන් තියෙනවා. තවත් එක තරුණියක් ඔය කතාවම කිව්වා. ඒ තමයි උත්තරා. පුන්න සිටුවරයාගේ දුව. සිරිමා කියන වෛශ්‍යාව ඇයට කරදර කළානේ උණු තෙල්වක් කරන්න ගිහිල්ලා. ඉතින් ඊ වෙලාවේ උත්තරාගේ සේවිකාව සිරිමට හොඳටම ගැහුවා. ඉතින් පස්සේ කාරණාව තේරුම් අරගෙන සිරිමා උත්තරාගෙන් සමාව ඉල්ලුවා. ඒ වෙලාවේ උත්තරා සඳහන් කළා ඉහෙලිය මගෙන් සමාව ගන්න එපා. මං කොහොමත් සමාව දෙනවා. නමුත් මගේ සමාව ලැබෙන්නේ මගේ තාත්තා සමාව දුන්නොත් විතරයි කියලා. සිරිම සඳහන් කළා එහෙනම් මං පුන්න සිටුවරයා හොයාගෙන ගිහිල්ලා සමාව අරන් එන්නම් කියලා. උත්තරා කියනවා නෑ. පුන්න සිටුවරයාගෙන් නෙමෙයි සමාව ගන්න ඕනේ. මගේ හැබෑම තාත්තගෙන් සමාව ගන්න ඕනේ. සිරිමට පුදුමයි. පුන්න සිටුවරයා නෙමෙයි නම් කවුද හැබෑම තාත්තා? කවුද කියලා ඇහුවා. සඳහන් කළා ඒ තමයි තිලෝගුරු බුදුරජාණන් වහන්සේ. ආර්ය තත්වයට පත්වෙච්ච උතුමෝ භාග්‍යතුන් වහන්සේ නිසාම සසරින් මිදුණා. අපිත් අද කියනවා. තිලෝ ගුරු කියලා භාග්‍යතුන් වහන්සේ කියන තුන් ලෝකයට ඉන්න එකම ගුරුවරයා. ඒ විතරක් නෙමෙයි අපි කියනවා බුදු පියාණෙනි කියලා. බුදු මෑණියනි කියලාත් අපි කියනවා. උත්තරා කියනවා පුන්න සිටුවරයා කියලා කියන්නේ මගේ උපාදානස්කන්ධය පෝෂණය කරපු තාත්තා. මේ කය පෝෂණය කළා.
මට උපදින්න හේතු හැදුවා. ඉපදුනාට පස්සේ කණ්ඩ බොණ්ඩ දුන්නා. ලොකු මහත් කරලා රැක බලා ගත්තා. පුන්න කියන්නේ ඒ තාත්තට. ඒ තාත්තට මම බිහි කරන්න උදව් කරන්න පුළුවන්. කවන්න පොවන්න හොයලා දෙන්න පුළුවන්. ලොකු මහත් කරන්න දෙන්න සහ මේ ජීවිතයට රැකවරණයක් දෙන්න පුළුවන් යම් ප්‍රමාණයක. නමුත් බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ මගේ මුළු සංසාරෙම රැකපු කෙනා. අපේ තාත්තට බෑනේ අපි අපායෙන් නිදහස් කරන්න. නමුත් භාග්‍යතුන් වහන්සේට පුළුවන් අපි අපායෙන් බේරගන්න. ඒ නිසා හැබෑම තාත්තා බුදුරජාණන් වහන්සේ. රහතන් වහන්සේලා හඳුන්වනකොට සඳහන් කළේ භාග්‍යතුන් වහන්සේගේ ලයෙන් උපන් පුතු කියලා. ඒ තරම් භාග්‍යතුන් වහන්සේට සමීපයි. ඉතින් ඒ නිසායි මගේ තාත්තා කියලා කියන්නේ. දැන් ඒතර 15 දෙනාම සෝවාන් වෙලා ඉන්නේ. මේ කාරණාව භික්ෂූන් වහන්සේලා දැනගත්තා. මොකද එදා භාග්‍යතුන් වහන්සේ පිණ්ඩපාතේ වළඳලා විහාරයට වඩින්න වෙලා ගියා. ආනන්ද හාමුදුරුවෝ ඇහුව භාග්‍යතුන් වහන්සේ අද පරක්කුණේ කාට අනුකම්පා පිණිස කොහෙවත් වැඩියද කියලා. භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා කුක්කුට මිත්තට අනුකම්පා කළා කියලා. ඒ කාරණාව භික්ෂූන් වහන්සේලා ළඟටත් ගිහිල්ලා භික්ෂූන් වහන්සේලා උපස්ථාන ශාලාවට රැස් වෙලා සාකච්ඡාවක් කළා. මෙච්චර පව් කරන කුක්කුට මිත්තේ කොහොමද සෝවාන් වුනේ? පුතාලත් එහෙමනේ. කොහොමද ඒගොල්ලෝ සෝවාන් වුනේ? එතකොට කුක්කුට මිත්තගේ බිරිඳ සෝවාන් ආර්ය ශ්‍රාවිකාවක් කියලා කියන්නේ. එතකොට ඇය කොහොමද දැල් උපකරණ කඩු ඊතල දුනු ස්වාමියාට දෙන්නේ? සෝවාන් වෙච්ච අයත් පව් කරනවද? වර්තමානයේ තියෙන ප්‍රශ්නයක් ඔක. සෝවාන් වහන්සේ පව් කරනවද? සෝවාන් වහන්සේ කවදාවත් පන්සිල් උල්ලංඝනය කරන්නේ නැහැ. එහෙමනම් කොහොමද කඩු කිනිසි දුන්නේ? ඒකට තමයි මේ උත්තරේ දීලා තියෙන්නේ. පානිම් හිචේ වනෝනාස අතේ තුවාලයක් නැත්තම් මේ අත්ලට විස වක් කරගත්ත කියලා ශරීරගත වෙන්නේ නැහැ. ආන් ඒ වාගේ තමයි හිතේ අකුසල චේතනාවක් නැත්තම් කරන ක්‍රියාවෙන් අකුසලයේ සම්පූර්ණ වෙන්නේ නැහැ. ඇයද මේ උපකරණ තමන්ගේ ස්වාමියාට දෙන්නේ බිරිඳකගෙන් ස්වාමියාට සිද්ධ විය යුතු යුතුයකමක් හැටියට. තමන් ඇතුළු දරුවන් පෝෂණය කරන්න දුකසේ ඔහු හරි හම්බ කරනවා. ඔහු හම්බ කරන ක්‍රමය ඇයට වැඩක් නැහැ. නමුත් යුතුයකම සම්පූර්ණ කරන්න තමන්ගේ කාර්යය කරනවා. පිහිය දෙන්න පුළුවන්. නමුත් පිහියෙන් කරන්න දේ ඇය තීරණය කරන්නේ නැහැ. මොකද පින්නතුනේ අපිත් කඩේට ගිහිල්ලා කෘමිනාශක මිලට ගන්නවා. කෘමිනාශක ඉහලා අපිට පව් සිද්ධ වෙනවා. එනට කඩේ මුදලාලිට පව් සිද්ධ වෙන්නේ නැහැ නේ. කඩේට ගිහිල්ලා මාළු අල්ලන දැලක් ඉල්ල ගන්නවා. ඒ දැලෙන් මාළු අල්ලහම අපිට පව් සිද්ධ වෙනවා. නමුත් දැල විකුණපු මුදලාලිට පව් සිද්ධ වෙන්නේ නැහැ නේ. මුදලාලි කරන්නේ වෙළඳාමක්. ඒ නිසා ඔහු දැල විකුණනවා. මේකෙන් ගිහිල්ලා මාළු අල්ලපන් හොඳට කියලා දෙන්නේ නැහැ අපිට. ඇයත් අවශ්‍ය උපකරණ ටික සකස් කරලා දෙනවා. නමුත් සත්තු මරන්න සත්තු කපන්න පිහිය දුන්න නෙමෙයි. ස්වාමියාට ඕන නිසා පිහිය දෙනවා මිසක් සත්තු මරන්න පිහිය දෙනව නෙමෙයි. ඉතින් මේ කාරණාව හරි සංකීර්ණයි. කොහොම පැහැදිලි කළත් සමහර කෙනෙකුට මේ ගැන සැක උපදින්නම පුළුවන්. අනික් කාරණාව හිතන්න ඕනේ මේ ක්‍රියාව කරන්නේ ඔබත් මමත් වගේ කෙනෙක් නෙමෙයි ආර්ය ශ්‍රාවිකාවක්. ඇය ඇගේ සිත පාලනය කරගත්ත හැටිත් ඔබත් මමත් හිතන හැටිත් අහසට පොළොව වගේ වෙනස්. සමහර වෙලාවට ඇයට කරන්න පුළුවන් වෙච්ච දේ අපිට කවදාවත් කරන්න බැරි වෙන්න පුළුවන්. අපිට ඒ සිතුවිල්ල එන්නේ ඒකයි අපිට කරන්න බැරි හින්දා. නමුත් මේ ආර්ය ශ්‍රාවිකාවට ඒක කරන්න පුළුවන්.
ඉතින් මේ කාරණාව තමයි සාකච්ඡාවට එන්නේ. එතකොට තමයි මේ ගාථාවෙන් භාග්‍යතුන් වහන්සේ කරුණු පැහැදිලි කළේ. එතකොට මේ පව් කරපු වැද්දෝ ටික කොහොමද සෝවාන් වුණේ? දැන් මෙච්චර පින් කරනවා, මෙච්චර බණ අහනවා, මෙච්චර දන් දෙනවා, සමහර අය භාවනාත් කරනවා. අපි තාම සෝවාන් වුණේ නැහැනේ. සසර කොච්චර දිගද? එකම අම්මා කෙනෙක් වෙනුවෙන් සංසාරේ හලාපු කඳුළු මහ මුහුදේ ජලයට වඩා වැඩි කියලා දේශනා කළ යනමතග්ග සංගීත. ඒසා දීර්ඝ සංසාරයක බුදුරජාණන් වහන්සේලා කොච්චරනම් මුණ ගැහෙන්නේ. ජීවිතේ නොලැබිච්ච අත්දැකීමක් තියෙනවා නම් ඒ මොකද්ද? පින්නතේ අපි මේ සාමාන්‍ය කරන වැඩ හැම එකක්ම පරණ වැඩ. අපි කියන්නේ අලුතෙන් වැඩ පටන් ගත්තා කියලා. ඒව එකක්වත් අලුත් නෙමෙයි. ඒ සේරම පරණ වැඩ. මේ ජීවිතේ වෛද්‍යවරයෙක් වෙන්න ඉගෙන ගන්නවා. මහා සාගරයේ ජලයට වැඩි කඳුළු පුරවන්න ඉපදුනා නම් මේ සංසාරේ කී පාරක් වෛද්‍යවරු වෙන්න ඇද්ද? කී පාරක් ඉංජිනේරුවරු වෙන්න ඇද්ද? මොන තරම්නම් තවත් නොඑක් උසස් ගණයේ රැකියාවල යෙදෙන්න ඇද්ද? එහෙනම් මේ ජීවිතෙත් වෛද්‍යවරයෙක් වෙනවා කියන එක අලුත් දෙයක්ද? පරණ එකක්. දේපොළ ඉඩකඩම් වෙනුවෙන් ගහමරා ගන්නවා. කාගේ දේවා? අද කියන්නේ අපේ කියලා. නඩු කියනවා. ඔය ඉඩම් කෑල්ල වෙනුවෙන් කී දෙනෙක් නඩු කියලා ඇද්ද? කී දෙනෙක් ඕක මගේ කියලා ඇද්ද? නමුත් ඉඩම තියෙනවා. නඩු කියපු අයයි මගේ කියපු අයයි කවුරුවත් නැහැ. ඉඩම තියෙනවා. අද අපිත් නඩු කියනවා. තව ටික දවසක් යනකොට අපි නෑ. ඉඩම තියෙනවා. අනාගතෙත් කවුරු හරි ඔකට නඩු කියනවා. ඒ හින්දා මේ ජීවිතේ අලුත් දේවල් මොකවත් නෑ පින්නති. මේ කරන හැම වැඩක්ම පරණ වැඩක්. එකම අම්මා සංසාරේ මුණ ගැහිච්ච වාර සීමාවක් නෑ. තමන්ගේ ස්වාමියා නොවිච්ච කෙනෙක් නෑ. බිරිඳ නොවිච්ච කෙනෙක් නෑ. එහෙනම් කවුරුවත් අලුත් නෑ. හැබැයි මේ අනාදිමත් කාලයක් සංසාරේ ඔබට මට හම්බ නොවිච්ච අලුත් දේවල් කීයක් තියෙනවද? පටන් ගන්නවා නම් පටන් ගන්න තියෙන ඒක අලුත් වැඩක්. මොනවද අලුත් දේවල් හම්බ නොවිච්ච? අපිට සෝවාන් කියන ආර්ය ඵලය හම්බෙලා නැහැ. හොයනවා නම් හොයන්න තියෙන අලුත්ම දෙයක්. එහෙනම් සකදාගාමි අනාගාමි අරිහත් හම්බ වෙලාම නැන්නේ. ඔය හතර තමයි පෙර හම්බ නොවිච්ච අලුත්ම අත්දැකීමක් ගන්න තියෙන දේවල්. පටන් ගන්නවා නම් අලුත් වැඩක් සෝවාන් වෙන තැනට යන්න පාර පටන් ගන්න. පාර හදන්න. ඔය තමයි අලුත් දේ. නමුත් අපි මෙච්චර කාලයක් වෙහෙසෙනවා. හම්බෙලා නැහැ. ලැබිලා නැහැ. මේ සත්තු මරමර හිටපු වැද්දෝ ටික කොහොමද සෝවාන් වුනේ? ඇත්තටම ප්‍රශ්න කරන්න වටිනවනේ. බුදුරජාණන් වහන්සේ අතීත කතාවක් දේශනා කළා. කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා. ධාතුන් වහන්සේලා විසිරෙන්නේ නැහැ. එක ධාතුන් වහන්සේ නමයි. ඒක ඝනයි. දෙවියෝයි මිනිස්සුයි එකතු වෙලා යදුන් ගානක් උස චෛත්‍යයක් හැදුවා. මිනිස්සු සාකච්ඡා කළා මේ චෛත්‍යයේ පස්වල කාර්යය කවුද කරන්නේ? ඒ කියන්නේ මොනවද චෛත්‍ය බඳින්න ගන්න පස්. පසෙන් කළ යුතු දේ මොකෙන්ද කරන්නේ? පිරිසක් යෝජනා කළා සිරියල් සහ මනෝසීල පසෙන් කළ යුතු දේ කරනවා. ඒ කියන්නේ පස් නෙමෙයි ගන්න. සිරියල් සහ මනෝසීල කියන පාෂාණ. ඒවා අඹරලා කුඩු කරලා සකස් කළා. එතකොට වතුරෙන් කරන වැඩේ කවුද කරන්නේ? වතුරෙන් කරන වැඩේ තල තෙල් කරනවා. ඒ කියන්නේ මේවට කවදාවත් වතුර කලවම් කරන්නේ නැහැ. තල තෙල් දාලා අනනවා. සිරියල් සහ මනෝසීල කුඩු කරලා
රත්තරන් යම්සේ පාටද ඊට සමාන පාටක් තියෙන්නේ. තලතෙලින් අනලා ඒ වගේ ගඩොල් හදලා ඒ ගඩොල් පුච්චලා ඒ ගඩොල් වලින් තමයි චෛත්‍ය බඳින්නේ. ඒ ඇතුළ ඊට පිටින් තවත් ගඩොලයක් බඳිනවා. ඒ ගඩොලේ සකස් කරලා තියෙන්නේ තනිකරම රත්තරන් වලින්. එක ගලක වටිනාකම කහවණු ලක්ෂයක්. එක ගලක වටිනාකම. එහෙම තමයි මේ සෑය හදන්නේ. දැන් සෑය බැඳලා ඉවරයි. මිනිස්සු සාකච්ඡා කරනවා විශාල මුදලක් සෑයට වියදන්. යොදුන් ගාණක් උසයිනේ. අනික ගඩොලක වටිනාකම කහවණු ලක්ෂයක්. ඇතුලේ ගඩොල් නැතුව. එහෙම ගඩොල් කී දහයක් මේකට යන්නේ. ධාතුන් වහන්සේ තැන්පත් කරන උත්සවයටත් ලොකු මුදලක් යනවා. කවුරු හරි මේ පින්කමේ ප්‍රධානත්වය ගන්නවා නම් හොඳයි කියලා හිතුණා. මේක ආරංචි වුණා පිටිසර ගමක ඉන්න සිටුවරයෙකු. ඒ සිටුවරයාගේ වත්කම කෝටි 9යි. ඒ සිටුවරයාට ආරංචි වෙලා කහවණු කෝටියක් ගෙනල්ලා දුන්නා මේක තියාගන්න මම පින්කමේ ප්‍රධානිය කරන්න. මිනිස්සුන්ට හරි සතුටුයි. මිනිස්සු හැම තැනම කියනවා මේ කතාව. කියා නගරේ ඉන්න සිටුවරයාට බනිනවා. නගරේ ඉන්න සිටුවරයාගේ තැම්පත් ධනය විතරක් 40 කෝටියක්. ධනය උපයන්න වියදම් කරපු මුදල තව විශාල ප්‍රමාණයක්. ණයට දීපුවක් තියෙනවා. මිනිස්සු බයින්වර අහිංසක මිනිහා කහවණු කෝටියක් ගෙනල්ලා දුන්නා. මේ කෝටිපතියා සත පහක්වත් දුන්නේ කියලා. කහවණුවක්වත් දුන්නේ. සත නෑනේ කහවණුවක්වත් දුන්නේ. ඒක ඔහුට ආරංචි වෙලා ඔහු කහවණු 2 කෝටියක් දුන්නා. ඒක අර ගමේ සිටුවරයට ආරංචි වුණා. ඔහු ඊට වඩා දුන්නා. 3 කෝටියක් දුන්නා. මේ නගරේ සිටුවරයා තවත් කෝටියක් වැඩියෙන් දුන්නා. ගමේ සිටුවරයා තවත් කෝටියක් වැඩියෙන් දුන්නා. දැන් ගමේ සිටුවරයාගේ මුදල කොච්චරද? කෝටි 9යි. දැන් එයා කෝටි 8ක් දීලායි තියෙන්නේ. ඉතින් 9 වෙනි කෝටියක් දුන්නට පස්සේ මොනවද දෙන්නද? ඒ නිසා කල්පනා කළා මේ මහ සිටුවරයාත් එක්ක තරඟෙට මුදල් දෙනවා කියන එක කරලා මට දිනන්න පුළුවන් දෙයක් දෙන්නද පුළුවන් වැඩක් නෙමෙයි මේක. නමුත් මට පින්කමේ නායකත්වය ඕනේ. මොකද කරන්න කියලා කල්පනා කරලා චෛත්‍ය හදාපු පිරිස මුණ ගැහිලා කීවා මමත් මගේ පුතාලා ටිකත් මගේ ලේලිවරුත් මගේ බිරිඳත් මේ සෑයට අද ඉඳලා අපි දාසකම් කරනවා. අපි සෑයට කැප වෙනවා කියලා. මිනිස්සු ආයෙත් හරි සතුටින් කතාව සල්ලි නම් කාට දෙන්න බැරිද? මුළු ජීවිත කාලයක් සෑයට දාසකම් කරන්න ඉදිරිපත් වෙන්නේ කවුද? මොහුම තමයි පින්කමේ ප්‍රධානියා කියලා. ඔය ඒ පවුලේ අයම පින්කමේ ප්‍රධානියා කළා. පින්කමත් ඉවරයි. දැන් මේගොල්ලෝ සෑයට දාසකම් කරනවා. සෑ මළුව අමදිනවා. සෑය පිහිනවා. මේ සෑය ළඟ අනික් හැම දේම කරනවා. මල් ආසන පිරිසිදු කරනවා. සියල්ලම කරනවා. එදත් ගමේ සිටුවරයාගේ පවුලේ පුත්තු 7යි, ලේලිවරු 7යි, සිටුවරයයි බිරිඳයි 16 දෙනයි. මෙහෙම කාලයක් කරගෙන යනකොට ප්‍රදේශ මිනිස්සු කල්පනා කරුවා ඉතින් මේක හරි බාර දූර වැඩක්. ඒගොල්ලෝ සෑයට කැප වුණා තමයි. ඒත් අපි ඒගොල්ලෝ නිදහස් කරමු. 16 දෙනාගේම බර කිරුවා. ඒ බරට කහවණු එකතු කළා. කහවණුත් කිරලා දැන් මේ 16 දෙනාගේ බරයි කහවණු වල බරයි සමාන කරලා කහවණු චෛත්‍යයට පූජා කළා. අර ගොල්ලන්ගේ බරට කහවණු පූජා කරලා ඒ නිදහස් කළා. ඒත් ඒගොල්ලෝ නිදහස් වුණත් සෑයට කළ යුතු උපස්ථාන ටිකත් හැරියේ නැහැ. මෙන්න මේ පවුල තමයි මැරිලා එකටම දිව්‍ය ලෝකෙ ගියේ. මැරිච්චයි දිව්‍ය ලෝකෙ ගියා. එකට දිව්‍ය ලෝකෙ ජීවත් වුණා. දිව්‍ය ආයුෂ ඉවර වෙලා අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ දිව්‍ය ලෝකෙන් චුත වෙලා ගමේ සිටුවරයාගේ බිරිඳ මේ කාලේ සිටු ගෙදරක සිටු දුව වෙලා ඉපදුනා.
රජගහනුවර. ස්වාමිය සිටුවරය වැදි කුලයක ඉපදුනා. කර්මානුරූපව වැදි කුලයකට ගියා. නමුත් ඇයට අර වැද්දා දැක්ක ගමම්ම සෙනෙහසක් ඇති වුණා. සඳහන් කරනවා ඒ පෙර පුරුද්ද කියලා. ඒකයි ඒ පාරේ යනවා දැක්ක ගමම්ම සෙනෙහසක් ඇති වුණේ. ඔවුන් දෙදෙනාගේ හමුවීමෙන් පුතාලා 7 දෙනෙක් හම්බුණා. ඒ පුතාලා 7 දෙනාම එදා ගමේ සිටුවරයාගේ පුතාලා. දිව්‍ය ලෝකෙන් චුත වෙලා යගේ කුසට එන්නේ. ලේලිවරු 7 දෙනා වැදිගම අවට තැන් තැන් වල ඉපදුනා. තරුණ වයසට ඇවිල්ලා ඔවුනොවුන් විවාහපත් වුණා. එදා සිටු පවුලමයි මෙදා වැදි පවුල. එනම් භාග්‍යතුන් වහන්සේගෙන් ධර්ම ශ්‍රවණය කරලා සෝවාන් වෙන්න තරම් වැදි පවුලට වාසනාව ලැබුණේ චෛත්‍ය රාජානන් වහන්සේ ළඟ කරපු උපස්ථානේ. නිමක් නැති මහ පිංකමක කුසල කර්මයේ නිසාම තමයි මෙහෙම වෙලා ඉපදිලා සෝවාන් වුණේ. කියන කාරණාව භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කළා. මේ කාරණාවෙන් තව කරුණු ගොඩාක් අපිට කියනවා. සංසාරේ එකට පින් කරපු අය දිව්‍ය ලෝකේ ඉපදුනත් එකටම උපදිනවා. චුත වෙනකොටත් ආයෙ එකටම චුත වෙනවා. මේ කතාව අපිට කියන තව තැනක් තියෙනවා. ඒ තමයි මහා කප්පින මහරහතන් වහන්සේගේ කතාව. එකටම පින් කරපු අය ඒක ඝනව උපදිනවා. නැවත මනුලොවට එනකොට නැවත එකටම උපදිනවා. එකට පින් කරපු අය දුරින් හිටියත් පින් කරනකොට හොයාගෙන ඇවිල්ලා එකට එකතු වෙනවා. ඒ සංසාරේ එකට ගියපු පුරුද්ද. සසර කිසියම් කෙනෙක් අඬගහගෙන අපි බොහෝ පින්කම් කළා නම් මේ ජීවිතෙත් පින් කරන්න යනකොට විශේෂයෙන් අපිට ඒ අය ඕන වෙනවා. සමහරලාට පින්කමකට යනකොට හැමෝම එක්ක යන්න බෑ. නමුත් විශේෂ පිරිසක් නම් කරනවා මේගොල්ලෝ නම් එක්ක යන්න ඕනේ. ඒ අද විතරක් නෙමෙයි පෙරත් සංසාරේ එහෙම කරලා තියෙන නිසා. භාග්‍යතුන් වහන්සේ ළඟ කරන උපස්ථානය අපිට සංසාර සුවය වෙනුවෙන් කොච්චර හේතු වෙනවද? චෛත්‍යයක් ළඟ උපස්ථාන කරන එක, වත් පිළිවෙත් කරන එක සසර මොනතරම් සුවපත් කරනවද? වර්තමානයේ නම් ඉන්නවා ආමිෂ පූජා කරන්න එපා. ඒවා බොරු වැඩ. ඒවගෙන් පළක් නැහැ. භාග්‍යතුන් වහන්සේ එහෙම දේශනා කරලා නැහැ. නොඑක් විවේචන කරන අය වර්තමාන සමාජයේ ඉන්නවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ යම් ප්‍රමාණයකටවත් අහලා නැති අය. මේ ත්‍රිපිටකයෙන් පිටු 2-3ක්වත් කියවලා නැති අය වෙන්නේ. භාග්‍යතුන් වහන්සේ කොතනවත් ආමිෂ පූජාව එපා කිව්වද? චෛත්‍යයට බෝධියට වඳින්න එපා නම් ඇයි ආනන්ද ස්වාමීන් වහන්සේ ගිහිල්ලා ඇහුවනි ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ජේතවනාරාමේ නැති වෙලාවට බුදුන් වඳින්න එන මිනිස්සුන්ගේ හිතේ කනස්සල්ල තුරන් කරලා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් වැඳලා යන්න පූජා වස්තුවක් නැද්ද කියලා. ඒ වෙලාවෙනේ දේශනා කළේ ආනන්ද විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධිරාජාණන් වහන්සේගේ දක්ෂිණ ශාඛාව ගෙනලා රෝපණය කරන්න මං වෙනුවෙන් කියලා. එහෙනම් බෝධිය වඳින්න කවුද දේශනා කළේ? භාග්‍යතුන් වහන්සේමයි. බෝධියට වඳින්න ඒක භාග්‍යතුන් වහන්සේට වැඳ හා සමානයි කියලා. අපේ ශාසනය මුලින්ම රහත් වෙච්ච කොණ්ඩඤ්ඤ තාපසතුමා පිරිනිවන් පෑවහම ආදාහනය කරලා 13 වහන්සේලා ටික රහතන් වහන්සේලා ගෙනල්ලා කෙලින්ම තැන්පත් කරන්නේ භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රී හස්ත ධාතුවේ. අපේ බුදුරජාණන් වහන්සේ ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා අදිෂ්ඨාන බලයෙන් චෛත්‍යයක් නිර්මාණය කළා. මහ පොළොව පලාගෙන නැගිච්ච චෛත්‍යයේ ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කළා. රහතන් වහන්සේලා ආදාහනය කරවපු තැන්වලදී භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා මහණෙනි මේ ධාතුන් වහන්සේලා චෛත්‍යයක් හදලා තැන්පත් කරලා වන්දනාමාන කරන්න සුදුසුයි කියලා.
මහා ප්‍රජාපති ගෝතමින් වහන්සේගේ දේහය ආදාහනය කරලත් ධාතුන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේ භික්ෂූන් වහන්සේලා අතට දීලා දේශනා කළේ එහෙමමයි. මහණෙනි චෛත්‍යයක් හදලා තැන්පත් කරන්න. වන්දනාමාන කරන්න වටිනවා. එතකොට භාග්‍යතුන් වහන්සේම නේද අනුදැන වදාරලා තියෙන්නේ. එහෙමනම් මේ චෛත්‍ය ළඟ කරන උපස්ථානය අපේ සසර මොනතරම් සුවපත් කරයිද? අපේ ශාසනයේ ඉන්නවා පුලින තූපීය මහරහතන් වහන්සේ. අබුද්ධෝත්පාද කාලයක ඉපදිච්ච මහ ඍෂිවරයෙක්. ශිෂ්‍යයෝ ඉන්නවා දහස් ගණන්. මේ ශිෂ්‍යයෝ ඔක්කොම මේ ඍෂිවරයාට වඳිනවා. මේ ඍෂිවරයා කල්පනා කරනවා මේ ඔක්කොම මට වඳිනවා. මේ ලෝකේ මං විසින් වඳින්නේ කාටද කියලා. මගෙන් වැඳුම් ලබන්න කෙනෙක් නැද්ද කියලා. අබුද්ධෝත්පාද කාලයක නමුත් භාග්‍යතුන් වහන්සේ සිහිපත් වෙනවා. වැල්ලේ චෛත්‍යයක් හදලා රන් කිරිහිරි මල් 3000ක් 이르දියෙන් මවල චෛත්‍යයට පූජා කරලා ධාතුන් වහන්සේලා නෑ වැල්ලේ හදාපු චෛත්‍යය. ආන් ඒ පින චෛත්‍යයක් වැලි වලින් හදලා රන් කිරිහිරි මල් පූජා කරලා ඒ චෛත්‍යයට දන ගහලා වැන්දා. Tamanට වදින්න කෙනෙක් නෑනේ නැත්තම්. දිව්‍ය ලෝකෙ උප්පත්තිය ලැබුවා. අපේ බුද්ධ කාලේ මනුස්ස ලෝකෙට ආවේ. ශාසනය පැවිදි වුණා. ශාසනය රහත් වුණා. නම තිබ්බා පුලින තූපීය කියලා. පුලින කියන්නේ මොනවටද? වැලිවල. පුලින කියන්නේ වැලිවල. තූප කියන්නේ ස්තූපයට. වැලිවලින් සෑයක් හදලා පූජා කරපු පින නිසා මෙදා ජීවිතය අරහත්ත්වය හොයාගෙන ආවා. එහෙමනම් පින්නතුනි මේ ලැබිච්ච උතුම් ජීවිතය තුළ අපිට කොයි තරම් පින් රැස් කරගන්න අවස්ථා තියෙනවද? එදා ඒ ඍෂිවරයා දන ගහලා වැන්දේ වැලි සෑයකට. ලෞතර බුදුරජාණන් වහන්සේගේ සර්වඥ ධාතුන් වහන්සේ වැඩ ඉන්නේ මහ සෑයවල් මේ රටේ හිග නෑ වුණ තරම්. ශ්‍රද්ධාවෙන් ගිහිල්ලා දන ගහලා වැඳලා කොයි තරම් කුසල කන්දරාවක් රැස් කරගන්න පුළුවන්ද? අපට ලැබිලා තියෙන අවස්ථාව මොන තරම් ප්‍රබලද? ඒ තරම් උතුම් අවස්ථාවන් ලැබිලත් යටත් පිරිසින් මාසයකට සැරයක්වත් චෛත්‍යයක් ළඟ බෝධියක් ළඟ තමන්ගේ නිවසේවත් විනාඩි 10ක් වාඩි වෙලා බුදුන් වඳින්න වෙලාවක් නැති මිනිස්සු මේ බෞද්ධයයි සම්මත පරිසරයේ කොච්චර ඉන්නවද? ආන් එහෙම අයට යවාසනාවන්තයෝ කියලා කියන්නේ. වාසනාව අරගෙන ඉපදිලා තියෙනවා ප්‍රයෝජනෙ ගන්න තරම් පිනක් නෑ. එහෙම හිතක් පහළ වෙන්නේ. සමහර අය වඳින අයට බැන බැන විවේචනය කර කර යනවා. ඒ වාගේ අය වෙනුවෙන් සතර අපායේ දොරවල් හොඳටම ඇරිලා තියෙනවා. නමුත් අපිට ලැබිලා තියෙන හොඳ අවස්ථාවක්. මේ අවස්ථාවෙන් උපරිම ඵල නෙලන්න ඕනේ. ජීවිතේට තියෙනවා ලොකු ආපදාවක්. ඒක තමයි මරණය. අපිට තියෙන ලොකුම ආපදාව මරණය. එහෙනම් පුළුවන් කාලේ අපි කළ යුත්තේ මැරෙන එක නවත්තන්න බෑ අපිට. නමුත් මැරිලා ගිහිල්ලා උපදින තැන ඒක වෙනස් කරන්න අපිට පුළුවන්. මැරෙන එක නවත්තන්න බැරි වුණාට මැරිලා උපදින තැන වෙනස් කරන්න පුළුවන්. සිල් තියෙනවා නම් සුගතියේ උපදිනවා. සිල් නැත්තම් දුගතියේ උපදිනවා. එහෙනම් තියෙන ආපදාව මැරිලා ගිහිල්ලා ඉපදෙන්නේ කොහෙද? අපි විසින් මොකද කරන්න ඕනේ? ආපදාව මනාව කළමනාකරණය කරන්න ඕනේ. සමහරලාට අපි රජයටත් බනිනවනේ. ආපදා කළමනාකරණය හොඳ නෑ කියලා. හරියට හිතලා බැලුවොත් අපේ කළමනාකරණය වැඩක්ම නෑ. එහෙනම් අරයට මෙයාට බයිනවට වඩා ඉතින්ලා මගේ ආපදාව කළමනාකරණය වෙලාද කියලා හිතන එක හරි වටිනවා. ඒක මනාව කළමනාකරණය කරගත්තොත් හරි සතුටින් මැරෙන්න පුළුවන්. දුක නැතුව මැරෙන්න පුළුවන්. මොන ලෙඩේ හැදුනත් කමක් නැහැ. පිළිකාවක් හැදී, වකුගඩු දිය වෙයි,
අක්මාව නරක් වෙයි. ඉතින් කෝකම නරක් වුණත් දවසක මැරෙනවා. හැබැයි මේවාගේ ලෙඩ හැදෙන්නේ නැති. අවුරුදු කෝටි ගණන් ආයු වළඳන්න පුළුවන්. සැප සහිත සුගතිවල ඉපදෙන්න මම කටයුතු කරලා තියෙනවා කියලා සතුටක් තියෙනවා. ජීවත් වෙන තුරු විතරක් මේ රෝගයෙන් මට වේදනාවක් තියෙනවා. නමුත් ඒ සුළු කාලයකට මැරුණට පස්සේ අවුරුදු කෝටි ප්‍රකෝටි ගණන් සැපයි කියලා සතුටු වෙන්න අපි යමක් කරලා තියෙන්නේ. හැබැයි ආපදාව කළමනාකරණය කරන්න කියනකොට ඔය මරණය කවදා එයිද දන්නේ නැහැ. ඒක නිසා එන්න කලින් කළමනාකරණය කරන්න ඕනේ. මොකද හෙට කියලා හිටියොත් කවුද දන්නේ අද රැයට මැරෙයිද කියලා. උදේට ගත්තේ ජීවිතයේ අන්තිම ආහාර වේල වෙන්න පුළුවන්. ඒ නිසා වහවහ මේ වෙනකොට සූදානම් වෙලා ඉන්න ඕනේ. ඇයි අද රාත්‍රියේ ওই දේ උදා වුණොත් එහෙම වෙලා නැත්තම් අදම දැන්ම පටන් අරගන්න ඕනේ. එහෙම වුණොත් තමයි හරියටම කළමනාකරණය කරලා. ඒ සඳහා උතුම් අවස්ථාවක් තමයි බුද්ධාන්තරයක ලැබිච්ච සම්මාදිට්ඨික මනුස්ස ජීවිතය. ඒ ජීවිතයට හොඳ සාධාරණයක් කරලා මැරෙන්න පුළුවන් නම් වටිනවා. එතෙන්ට යන්න අපේ පින්නතුන්ට රත්නත්‍රයේ අනන්ත ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, භාග්‍ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා.